නමුත් භික්ෂුන් වහන්සේලා උදෙසා කළ මේ ප්‍රකාශයට එහා පැත්තේ හොයලා බලන්න කරුණක් තිබෙනවා. උන්වහන්සේලාගේ පැවිදි වෙනකොට කරන ප්‍රකාශය මොකද්ද? සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සච්ච කරණත්තාය. සියලු දුක්ඛයන්ගෙන් මිදී නිර්වාණය සාක්ෂාත් කර ගැනීම සඳහා. එතකොට නිර්වාණය සාක්ෂාත් කර ගැනීම සඳහා නම් මේ පෞපිම් කාරණා දෙක විතරක් කරලා හරියන්නේ නැහැ. ඒ නිසා මීට එහාට තව මේක හොයන්න ඕනේ කියලා අපි කල්පනා කරා. එහෙදී මම ඔබට මතක් කරනවා මේ කර්මවලදී කර්ම කියන්නේ පව් වලට විතරක් නෙමෙයි, කර්ම කියන්නේ පින් වලට විතරක් නෙමෙයි, කර්ම කියනවා පව් පින් දෙකේ එකතුවටත්. ඒ වගේම අපේ කර්ම විග්‍රහයේදී තවත් කර්මයක් මේ ත්‍රිපිටකයේ තිබෙන බව අපට ඔබට පෙන්වලා තිබෙනවා. පළවෙනි එක අත්තිවික්කවේ කම්මං කන්න විපාකම්, පව්කම් සහ දුක් විපාක. අත්තිවික්කවේ කම්මං සුක්ඛං සුක්ඛ විපාකම්, පුණ්‍ය කර්මයේ සහ සැප විපාක. අත්තිවික්කවේ කම්මං කන්න සුක්ඛං කන්න සුක්ඛ විපාකම්, පව්පින් කලමී කරපම කලවීම විපාක. අත්තිවික්කවේ කම්මං අකන්නං අසුඛං අකන්න සුක්ඛ විපාකම් කම්මක්ඛ අසංගතති. තවත් කර්මයක් තියෙනවා, පවට ආයිතිත් නැහැ, පිනට ආයිතිත් නැහැ, පව් විපාකට ආයිතිත් නැහැ, පින් විපාකට ආයිතිත් නැහැ. කර්මක්ෂය කිරීමේ කර්මය. ඇයි ඒ කර්මය මේකට ආයිති නැද්ද? යං කම්මං කරිස්සාමි කල්යාණං වා පාපකම් කියන කාරණේදී මේ තුන විතරක් තියෙන්න බෑ, හතරම තියෙන්න ඕන. බුදුපියාණන් වහන්සේගේ දේශනාවල හිඟතෙන් අඩුපාඩු තියෙන විදිහක් නැහැ. එතකොට අපිට තෝරගන්න වෙනවා මේ කල්යාණං වා පාපකම් වා කියන කාරණා දෙක අපි ඔය වර්තමානයේ විග්‍රහ කරලා තියෙන ආකාරයට කල්යාණං වා පුණ්‍ය කර්මයන් පාපකම් වා පාප කර්මයන් කියලා මේ සීමාවට එහා ගිය අර්ථයක් තියෙන්න ඕනේයි කියලා. එහෙමයි අපි මේක අද විග්‍රහ කරන්න කල්පනා කරන්නේ. කර්ම කියන වචනෙට බය වෙන්න එපා කවුරුත්. ඒක මම දකින්නේ මෙන්න මෙහෙමයි. රජයේ හෝ ආයතන සංග්‍රහය හෝ නැත්නම් දඬදෙනි සංග්‍රහය හෝ ඔය හැම එකකම තිබෙනවා මේ මිනිසුන් විසින් කරන ක්‍රියාකාරකම් වලට ප්‍රසාද දීම නසා දඬුවම් දීම. දඬුවීමේදී ස්ථාන මාරුවක්, වැටුප්පඩු වීමක්, වැඩතහනම් කිරීමක් ආදී දේවල් වෙන්න පුළුවන්. ප්‍රසාද දීම නාවේදී උසස් වීමක්, වැටුප්පඩු වීමක්, පෞද්ගලික ලිපිකන වල ප්‍රසාද ලිපියක් ආදී දේවල් යන්න පුළුවන්. මේ ආගම් ભેදයෙන් තොරව මේ ක්‍රියාකාරකම් වල හොඳ සහ නරක දෙපැත්තට ප්‍රසාද දීමන සහ දඬුවම් දෙන එක මේ රටේ තියෙන එකක්. ඒ වෘත්තීය වශයෙන් හරි නැත්නම් ජීවිත අවසානයේ දක්වා වශයෙන් විතර ජීවිතාන්තයෙන් දක්වා සිර දඬුවම් දුන්නම එතනින් එහාට දඬුවමක් නැහැ. බුදු සමයෙන් පෙන්වන්න හදන්නේ මේ ක්‍රියාකාරකම් වල විපාක වාරයේ ජීවිතෙන් එහා පැත්තටත් ආකාර කීපයකට බලපානවයි කියන එක. ඒ ආකාර කීපයකට බලපානවා කියන එකෙන් පෙන්වන්නේ මේ සමාජයේ ඒ නිසාම හික්ම යුතු පැත්තකින් හික්මවන්ට සහ යොමු කර යුතු පැත්තකට යොමු කරන්න. අන්න එහෙමයි අපි මේක තේරුම් ගන්න ඕන. තථාගතයන් වහන්සේ මේ පිළිබඳව අදාරන්නේ සයං අභිඥාය සච්චිකත්වා ප්‍රවේදිතානි කියලා. සොකේ විශිෂ්ට ඥාණයෙන් ප්‍රත්‍යක්ෂ කරගෙනයි මේ කර්මජාති හතරම දේශනා කරලා තිබෙන්නේ. ඒ වේ අනාගතය පිළිබඳව. එනංගේ ප්‍රත්‍යක්ෂ ඥාණය අපට නැති වුණාම අපි ඒක විශ්වාස කරන්න ඕන. එවිට මේ කර්ම අපි ගත්තම හතරක්. දැන් මේ හතර තමයි අපට බෙදන්න වෙන්නේ. එහෙමනම් කල්යාණං වා පාපකං වා තසදායදෝ භවිස්සාමි කියන අර්ථයට. මෙහිදී මම ප්‍රාථමික සමාජයට පුංචි අවවාදයක් දෙන්න කැමතියි. මේ බණක් දහමක් අහන්නෙත් නැති, පිනක් දහමක් විශ්වාස කරන්නෙත් නැති, ඒ වචර ගණන් ගන්නේ නැති සමාජයක් තිබෙනවා. ඔවුන් ඉතින් නිදහසට කරුණුත් හදා ගන්නවා. බරපතල ලෙස අකුසල කර්මයන් වැරදි දේවල් කරපුවම තමන්ට මේවාට අනාගත විපාක සිදින්න සිද්ධ වෙයි කියන සැකේට ඔවුන් විසින් මතයක් ගොඩ නගා ගන්නවා. මැරුණාම ආය උපදින්නේ නැහැ, අපාය කියලා කොහෙද තියෙන්නේ එහෙම කියලා. මතක තබා ගන්න බුදු සමයෙන් පෙන්නන අපාගත සත්වයින් ලක්කන මහරහතන් වහන්සේ, මොගලන් මහරහතන් වහන්සේ, බුදුරජාණන් වහන්සේ වැනි අය ස්වකීය 이르දි ඇසෙන් දුටු බව
සඳහන් කරනවා බුදුන් වහන්සේ දුටුවත් ප්‍රකාශ කළේ නැහැ කියලා තිබෙනවා අනිත්‍ය විශ්වාස නොකරන නිසායි කියලා. ඒක අපේ සමාජයේ කල්පනා කරලා තිබෙන්නේ පොළොව යට තිබෙනා ස්ථානයක් වශයෙන්. වර්තමාන රාජ්‍ය පාලකයෝ වගේ එකෙක් පාලකයෝ ටිකක් ඉන්නවා. ඒගොල්ලෝ මෙහාට අරන් ගිහින් දරුවන් දෙනවායි කියලා ඒක එහෙම ස්ථාපිත කරගෙන තියෙන්නේ. වර්තමාන රටේ පූජනීය ස්ථානවල අඹා තිබෙනා වූ තැන්වල කොටගෙන. ඒක ඊතරම් පුළුල් අවබෝධයක් ලබා දෙන කටයුත්තක් වශයෙන් මම දකින්නේ නැහැ. ඔබ මෙහෙම කල්පනා කරන්න. ඔබ කිසියම් කටයුත්තක් කරාම ඒ කරන කියන කටයුත්ත ස්වභාවයෙන්ම චිත්තාභ්‍යන්තරයට යනවා. රිය පදවනවා පුරුදුනොත් රිය පදවීම හීනනුත් පේන්න පුළුවනි. ගඩොල් කපනවා පුරුදුනොත් නිරන්තරයෙන් ගඩොල් කපනවා පේන්න පුළුවනි. මුදල් කවුන්ටර් එක ගන මුදල් ගණන කරනවා කරන පෙවුනොත් ඒකම හේන්න පේන්න පුළුවනි. නින්දෙනවා. මේ බාහිර කරන ක්‍රියාකාරකම් සිතට ගැනීම තුළ බාහිර ක්‍රියාකාරකම් නැත්තම් බාහිර රූප ශබ්ද ගන්ධ රස නැතුවට මනෝද්වාරිකව මේව පේනවා. අන්න එහෙම තමන් යම් දෙයක් දැඩිව කළොත් ඒක මනසට එකතු වෙනවා. මේ මනසට එකතු වීම තුළ මේක බාහිරේ නැති වුණාට නින්දෙනුත් දකින්න පුළුවන්. ඒ නින්දෙන් දකින්න බාහිර රූප ශබ්ද ගන්ධ රස මොකුත් උදව්වක් ඕනේ නැහැ. මනෝද්වාරිකව පහළ වෙනවා. එතකොට මනෝද්වාරිකව පහළ වෙන දෙයක් සන්තෝෂදායක දෙයක් නම් ඒක හීනයක් කියලා නෑ අපට සතුට වෙන්න පුළුවන්. මනෝද්වාරික පහළ වෙන දෙයක් භයංකර දෙයක් නම් සතෙක් ඔබ පස්සෙන් පන්නන වෙලාවට හෝ එහෙම ඔබ විශාල පර්වතයක් පල්ලෙන් වැටෙන්න යන දකින්න වෙලාවට හෝ ඒක හීනයක් කියලා නෑ හොඳටම බය වෙනවා. පමණක් නෙමෙයි කෑ ගහනවා. බේරගන්න කියලා කෑ ගහනවා දුවනවා. කෑ ගැස්ස වෙන්නෙත් නෑ දුවන්නෙත් දිවෙන්නෙත් නෑ. එතකොට අර වේදනාව විඳින්න වෙනවා නේද? ඒ නිසා මේ චිත්ත අභ්‍යන්තරයේ මෙන්න මෙහෙම දෙයක් සකස් වෙන්නේ කොහොමද? අපි මේ කරන ක්‍රියාකාරකම් තුළ නිරන්තරයෙන් යහපත් දෙයක් කළොත් යම් කෙනෙක් ඔහුගේ සිත නිරන්තරයෙන් මේ පිළිබඳව කල්පනා කරන විට ඔහුට හීනෙන් වුණත් ඒ දේ පේන්න පළුවෙනි. නිරන්තරයෙන් සුරාව සූද දුරාචාරයේ ප්‍රාණඝාතය යොදාගත්තොත් එහෙම එවෙන් සේවට හිතවරු වුණාම ආපහු මොකද වෙන්නේ? ඒවත් සිහිනෙනුත් පෙනෙන්න පුළුවන්. එතකොට දැන් පස්පව් දසාකුසල් ආනන්තරය අකුසල කර්ම හෝ එබඳු දේවල් වලින් කොටසක් කරලා කෙනෙක් මේබඳු චිත්තාභ්‍යන්තරයක් හදාගත්තොත් එතකොට ඔහු හපාය හදාන නෙවෙයිද තියෙන්නේ? මේ අනාගතය කියලා කියන්නේ වර්තමානයේ සකස් කළ දේ අනාගත ඵලය. ජීවිතය අතහැරුණාට මේ රැස් කළ කර්මවල විපාකය ඉදිරියට යන්නේ. මගේ දේශනාවල මම කරලා තිබෙනවා, කතාව දිගට කියන්නේ නැහැ. සූකර ඝාතකෙක් ඌරන් නැති කරලා ඔවුන් මරන්න ක්‍රම දෙකක් හදාගෙන ගෝණියක් කියලා දාලා තරල මරණයක සහ දඩයම් බල්ලන් යොදවලා පස්සෙන් පනල මරණ ක්‍රියාවක් කරමින් ජීවනෝපාය කරයි කියලා. වසර 50 පණින වෙලාවට ඔහුට ආපහු නිදා ගන්න විදිහක් නැතුව ඌරන්ට ඔහු තැලූ ආකාරයට ඔහුට කවුද තලනව දැනෙනවා වගේ බයක් ඇති වෙන බව සහ නින්දේදී ඔහු පිටපස ඌරන් පස්සෙන් පන්නනවා පේන බව මේ රටේ ප්‍රකාශ වුණ ග්‍රන්ථයක මේ තොරතුරු තියෙනවා. ඒක මේ ආශ්‍රයෙන් තමයි මම මේක කරන්නේ කියන්නේ. අන්න ඔහු ඒ පුද්ගලයා මේ සතුන්ට දනුවම් දීලා ප්‍රාණඝාතය කරලා ඔහුට හීනෙන් පේන වෙලාවට පන නවුර උරුකොටු ඉන්න අය නෙවෙයි. තමන්ගේ චිත්තසයිසිකවල හදාගත්තායි. නමුත් චිත්තසයිසික හදාගත්තායි කියලා ඒක හීනයක් වෙන්නේ නැහැ. සත්‍යයක් වශයෙන්ම පේනවා විතරක් නෙවෙයි, සත්‍යයක් වශයෙන්ම අර පන්නනකොට බය ඇති වෙනවා. දැන් පරලෝ යන විට මෙහෙම පාපකාරී මානසිකයක් හදාගත්තොත් එහෙම චුතියට අනුතුරු ප්‍රතිසන්දිය හම් වෙන්නේ මේක නම් ඒ අපාය. කුකුල් මැරුණොත් කුකුල් අපාය, ඌරන් මැරුවොත් ඌරු අපාය. මේක තමයි විශේෂයෙන් මේ ප්‍රාණඝාතය කරන අය ආගම් ભેදකින් තොරව හිතට ගන්න ඕන කාරණාව. තමන් මේ දේ කරපුවම අන්න තස්සදායදෝ භවිස්සාමීති කියන එක පාප කර්ම පැත්තට නරක මේක ඕක. තමන් විසින් හදාගත්ත අපායකටපත් වෙලා 700ක් 1000ක් කොච්චරද කියන්න අපි දන්නේ නැහැ. මනෝමූලිකව මේක විඳවන්න ඕන. අපට ඒක මනෝමූලිකව කියලා පෙරුණාට ඔවුන්ට ඒක මනෝමූලික වෙන්නේ නැහැ. සත්‍යයක් වශයෙන් මේ දුක විඳින්න වෙනවා. අන්න චේතනාම්බිකයේ කම්මං අදාමි වල චේතනාවල එක පැත්තක් විතරයි, තව අගට ගොඩක් තියෙනවා. මේ පදේ තේරුම් ගත්තාම තමයි සාමාන්‍යයෙන් ප්‍රාථමික සමාජයේ තමන් කරන කියන ක්‍රියාකාරකම් වලට තමන්ට වග කියන්න සිදුවෙන බැවින් පාපෙන් වළකින්නේ. සබ්බ පාපස්සකරණ මතක තබා ගන්න. ඒක මේ සමාජයේ පළවෙනි පදනම. ඒකට ගැඹුරු දහමක් දැනගන්න අවශ්‍ය නැහැ.
හැම කෙනෙකුටම මේ දේ තේරුම් ගන්න පුළුවන් නම් තමන් අනාගතයට වග කියන්න ඕනේ කියලා. එහෙනම් වැරදි පැත්තට වග කියන්න ගියාපුවම දුක් වේදනාවන් අවුරුදු කීසියක් කී දහහක් විඳින්න වෙනවද දන්නේ නැහැ. එබැවින් අපි එක තේරුම් ගන්න ඕන පොළොව යට තියෙන අපායකට යනවා නෙවෙයි කෙනෙක් තමන් හදාගත්ත අපායකට යන්න වෙන. Thank you.